ආයුබෝවන් අපේ YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. මේ වගේ රසවත්ම ආහාර පහසුවෙන් නිවසේදීම හදන හැටි ඉගෙන ගන්න මේ වීඩියෝ එක පහළ තියෙන subscribe button එකයි ඊට එහා පැත්තේ තියෙන පුංචි සීනුවයි ඔබලා අපේ channel එකට එකතු වෙන්න. අපි කවුරුත් ආසයිනේ ලැවරියා කන්න. අද අපි ගෙදරදී පහසුවෙන්ම ලැවරියා හදන හැටි කියන්නයි යන්නේ. මේකෙදී මුලින්ම ලැවරියා එකේ පැණිපොල් මිශ්‍රණය හදාගන්න ඕනේ. ඒකට අපි අරගෙන තියෙනවා ගාගත්ත පොල් කෝප්පයක්, කරදමුංගු වැට 4ක්, පොල් පැණි කෝප්ප කාලක්. ඊළඟට අපි කරදමුංගු වල පොත්ත මේ විදිහට අයින් කරලා ඒකේ ඇතුලේ තියෙන ඇට ටික මේ විදිහට වම් එළියට දාගන්නවා. ඊට පස්සේ මේ ඇට ටික හොඳට කුඩු වෙනකම් කොටා ගන්න ඕනේ. දැන් නම් ඒ ටික හොඳට කුඩු වෙලා තියෙන්නේ. මම ඒ ටික පීරිසියකට දාලා පැත්තකින් අරන් තියා ගන්නවා. දැන් අපි පෑන් එක ලිපේ තියලා ඒකට ගාගත්ත පොල් ටික දාගමු. පොල් කුඩු වල තෙත ගතිය අඩු වෙනකන් මේ ටික හොඳට රත් වෙන්න අරින්න. පොල් වල තෙත ගතිය නැති වීගෙන එනකොට ඒකට අපි පොල් පැණි ටික එකතු කරගන්න ඕනේ. මේ වගේ පොල් පැණි ටික වටේටම විසිරීලා යන විදිහට මම එකතු කරගන්නවා. ඊට පස්සේ ඒ ටික පොල් වල හොඳින් මිශ්‍ර වෙනකම් කලවම් කරගන්න ඕනේ. පැණි ටික පොල් වල හොඳට කලවම් වුණාම මෙන්න මේ වගේ ලස්සන පැණි පොල් පාටක් අපිට ගන්න පුළුවන්. යාළුවනේ, ඔයාලට පොල් වල පැණි ගතිය ටිකක් වැඩිපුර තියෙන්න ඕන නම් ගොඩක් වෙලා ලිපේ තියාගන්න එපා. මේ වෙලාවේදී අපි කුඩු කරගත්ත කරදමුංගු වැට ටිකක් අපේ පැණි පොල් මිශ්‍රණයට මම එකතු කරගන්නවා. ඊට පස්සේ ඒ ටික හොඳින් මිශ්‍ර වෙන විදියට කලවම් කරගමු. කරදමුංගු වලින් තමයි ලැවරියා වල පැණි පොල් මිශ්‍රණයේ තියෙන ඒ වෙනස්ම රසය අපිට ගන්න පුළුවන් වෙන්නේ. ඔන්න දැන් අපි පැණි පොල් ටික හදාගෙන ඉවරයි. මම ලිප ඕෆ් කරලා ඒ ටික වෙනම භාජනයකට මේ විදිහට දාගන්නවා. දැන් අපි ඒ ටිකත් පැත්තකින් අරන් තියාගමු. ඊළඟට පිටි මිශ්‍රණය හදාගන්න ඕනේ. ඒකට ඉඳිආප පිටි කෝප්ප 2ක් මේ විදිහට භාජනයකට මම දාගන්නවා. ඒකටම ලුණු කුඩු තේ හැඳි කාලකුත් මම එකතු කරගන්නවා. ඊට පස්සේ අපි පිටි මැනපු කෝප්පෙටම ඇල් වතුර කෝප්පෙකුත් මෙහෙම අරගෙන පිටියකට ටික ටික දදා අනා ගන්න ඕනේ. යාළුවනේ, කොයිම වෙලාවකවත් ඇල් වතුර ඔක්කොම ටික එකපාර පිටියකට දාගන්න එපා. එහෙම වුණොත් ඉඳිආප පිටි මිශ්‍රණයේ පදම වෙනස් වෙලා හරියට මිරික ගන්න බැරි වෙන්න පුළුවන්. අපි මේ වෙලාවේ පිටි අනන එක වේගෙන් පෙන්වන්නේ නැතිව මේ විදිහට පෙන්වන්නෙත් පදම හරියටම අනා ගන්න විදිය ගැන හොඳ අවබෝධයක් ඔයාලට ලබා ගන්න පුළුවන් වෙන්න. ඔන්න දැන් පළවෙනි වතුර කෝප්පේ වතුර ඔක්කොම ටික පිටියකට දාගත්තා. ඒ ටිකත් දැන් අපි හොඳට අනාගමු. තවත් වතුර මදි වගේ දැනෙන හින්දා දෙවෙනි වතුර කෝප්පෙත් අරගෙන ඒකෙනොත් ටික ටික වතුර දදා පිටි එක අනාගමු. ඊට පස්සේ වටේම විසිරීලා තියෙන පිටි ටික එකතු වෙන විදිහට හොඳට අනා ගන්න ඕනේ. වතුර ටිකක් මදි වගේ දැනෙන නිසා මම තවත් වතුර චුට්ටක් මේකට එකතු කරනවා. ඔන්න දැන් අපි පිටි ඩෝ එක හදාගෙන ඉවරයි. ඊළඟට මම ඉඳිආප වංගෙඩිය හැම කොටසකටම හොඳින් පොල් තෙල් ගා ගන්නවා.
එතකොට පිටි ඇලෙන්නේ නැතුව මිරික ගන්න පහසුයි. ඊට පස්සේ තවත් පොල් තෙල් ටිකක් අතට අරගෙන ලැවරියා තට්ටු වලත් හොඳින් ගා ගන්න ඕනේ. හරි, දැන් මේ ටිකක් ගාගෙන ඉවරයි. අපි ලැවරියා ටික හදාගන්න කෙසෙල් කොලේ වෙනුවට පාවිච්චි කරන්නේ මේ වගේ ඉටි කොලයක්. ඒකෙත් මම හොඳට පොල් තෙල් ගා ගන්නවා. දැන් අපි ඉන්දියාප පිටි මිශ්‍රණය මේ විදියට හැන්දක් පාවිච්චි කරලා ඉන්දියාප වංගෙඩියට දාගන්නවා. මේ වගේ වංගෙඩිය හොඳට පිරුණට පස්සේ අපි ඒකේ උඩ පියන හරියටම දාගන්නවා. හරි, දැන් අපි මේ ඉටි කොලේ උඩට ලස්සනට රවුමට එන විදිහට ඉන්දියාප්පේ මිරික ගන්න ඕනේ. පිටි මිශ්‍රණයේ වතුර වැඩි වුණොත් එහෙම මේ විදිහට ලස්සනට රැළි හිටින විදිහට මිරික ගන්න බැරි වෙනවා. මේ විදිහට මිරික ගත්තට පස්සේ අපි ඒකට පැණිපොල් මිශ්‍රණයෙන් ටිකක් හැන්දකින් මේ වගේ දාගන්න ඕනේ. ඊට පස්සේ ඉටි කොලේ මෙහෙම අල්ලලා මේකේ අග කෙලවර පැණිපොල් එක උඩට නමා ගන්නවා. ඊළඟට ඉටි කොලේ මෙහෙම උස්සන ගමන් මේක ඉස්සරහට කරකව ගන්න ඕනේ. ඔන්න දැන් අපේ පළවෙනි ලැවරියා එක හදාගෙන ඉවරයි. මම මේ ලැවරියා එක ඉටි කොලේ පිටින්ම මෙහෙම උස්සලා ලැවරියා තට්ටුව උඩින් තියාගන්නවා. ඔන්න යාළුවනේ, මම තවත් ලැවරියා එකක් හදන විදිහ ඉක්මනින්ම ඔයාලට පෙන්වන්නම්. ඉස්සෙල්ලම අපි මේ විදියට පිටි එක මිරික ගන්නවා. ඊළඟට ඒකට පැණිපොල් ටික එකතු කරගන්නවා. දැන් මෙන්න මේ විදිහට ඉටි කොලේ අල්ලලා අගරැලි ටික පැණිපොල් එක උඩට නවාගෙන ඉටි කොලේ උස්සන ගමන් පැත්තෙන් පැත්ත හරව ගන්නවා. ඔන්න දැන් අපි ඒ ලැවරියා එකත් හදාගෙන ඉවරයි. මම ඒකත් ලැවරියා තට්ටුව උඩින් තියාගන්නවා. මේ විදිහට අපි ඔක්කොම ලැවරියා ටික හදාගමු. දැන් මේ ලැවරියා තට්ටුව ස්ටීමර් එකේ උඩ කොටසෙන් මේ විදිහට තියාගෙන වතුර එක නටාගෙන එනකොට ඒක උඩින් මේ භාජනය තියාගන්නවා. දැන් මේ විදිහට විනාඩි 3-4ක් තැම්බෙන්න දෙන්න ඕනේ. විනාඩි 4කට පස්සේ මම මේ විදිහට පියන අරිනවා. බලන්න යාළුවනේ, ලැවරියා අපූර්වට තැම්බිලා තියෙන විදිහ. මේ විදිහට ඇඟිල්ලෙන් තද කරද්දී එබිලා හිටින්නේ නැතිව ආයෙ උඩට එනවා නම් ලැවරියා ටික හොඳට තැම්බිලා තියෙන්නේ. දැන් මම මේ දෙක පැත්තකින් අරන් තියාගන්නවා. මේ විදිහට අපි ඔක්කොම ලැවරියා ටික හදාගමු. මේ තියෙන්නේ මේ විදිහට අපි හදාගත්ත රසම රස ලැවරියා. බලන්න යාළුවනේ, කොච්චර පහසුවෙන් අපි මේ ටික හදාගත්තද කියලා. ඔබත් නිවසේදීම මේ වගේ රසවත්ම ආහාර හදනවා වගේම අපේ වීඩියෝස් වලට ලයික් කරන්නත්, කමෙන්ට් කරන්නත්, ෂෙයා කරන්නත් අමතක කරන්න එපා.